පන්ති සඳහා ලියාපදිංචි වන ආකාරය බලමු. මුලින්ම ඔබේ ඊමේල් ලිපිනය සහ පාස්වර්ඩ් එක ඇතුළත් කර සයින් ඉන් බටන් එක ඔබන්න. දැන් ඩෑෂ්බෝඩ් එකේ ඉහළින්ම ඇති ක්ලාසස් කියන කොටසට යන්න. මෙතනින් ඔබේ පන්තිය පැවැත්වෙන ආකාරය සහ අදාළ බැච් එක තෝරන්න. ඊළඟට ඔබට සම්බන්ධ වීමට අවශ්‍ය පන්තිය යටතේ ඇති Add to Cart button එක ක්ලික් කරන්න. පන්තියේ විස්තර පරීක්ෂා කර View in Cart button එක ඔබන්න. දැන් Bank Deposit/Online Transfer ක්‍රමය තෝරා Register and Upload Slip button එක ක්ලික් කරන්න. ඉන්පසු Choose File වෙත ගොස් ඔබේ බැංකු රිසිට් පත තෝරා Upload Deposit Slip button එක ඔබන්න. ඔබේ රිසිට් පත සාර්ථකව යොමු විය. දැන් Go to Dashboard now ඔබා ප්‍රධාන පිටුවට යන්න. වැඩි විස්තර සඳහා අපගේ වෙබ් අඩවියට පිවිසෙන්න.